අයිබෝන් අදත් අපි ඔයගලන්ට අරගෙන ඉන්නේ මේ අරුත් සීසන් එකේදී අවුරුදු ඔෆර් එක ලැබෙන අයිටම් එකක්. ඒ තමයි මේ DJI Mini 3 Pro කියන ඩ්‍රෝන් එක. මේක ගැන අපි වැඩි විස්තර අහලා බලමු. හිමන්ත ඉන්න අපිත් එක්ක. මල්ලි අපිට පොඩ්ඩක් කියන්න මේ ඩ්‍රෝන් එක විස්තර ටික. අයිබෝන්. ඉතින් DJI Mini කියන කැටගරි එකේ දැන්ට මේ ඒගොල්ලන් රිලීස් කරන අලුත්ම එක තමයි Mini 3 Pro කියන එක. අපි ළඟ දැන් මේ අරන් ඉන්න තියෙන Mini 3 Pro එකේ with RC කියන්නේ RC කියන්නේ ඩිස්ප්ලේ එකත් එක්ක එන කන්ට්‍රෝල් එක එන එක. සහ මේකේ තියෙන වෙනම කියන්නේ ඔයාලට ෆෝන් එක මවුන්ට් කරන්න පුළුවන් කන්ට්‍රෝල් එකක් යන එක version එකකුත් තියෙනවා. ඉතින් දැන් මේ අපි ගෙනලා තියෙන්නේ Mini 3 Pro එකේ with RC එක. I think මේකේ අපි spec එක කතා කරොත් ඔයගලන්ට ෆොටෝ වලදී මේකේ 48 megapixels එන image quality එක සෑහෙන හොඳයි. වීඩියෝ වලට ගන්නවා නම් ඔයගලන්ට මේකේ 4K 60 frames යන්න පුළුවන්. ඒ වගේම full HD shoot කරනවා නම් slow motion වගේ shoot කරනවා නම් full HD frames 120ක් මේක shoot කරන්න පුළුවන්. තව advantage එක තමයි Mini 3 Pro මේ range එක තමයි ඔයගලන්ට මේ vertical shoot කරන්න පුළුවන් option එක ආවේ. මොකද කලින් version වල ඒක ආවේ නැහැ. ඉතින් මේ Mini 3 Pro range එකේ ඔයගලන්ට vertical videos or photos shoot කරන්න පුළුවන්. ඒ කියන්නේ Instagram stories වගේ දානවා ඔයගලන්ට vertical shoot කිරීම හැකියාව මේ drone එකේම තියෙනවා. ෆ්ලයින් රේන්ජ් එක කතා කරොත් මේකේ 12 කිලෝමීටර්ස් පුළුවන් ෆ්ලයින් රේන්ජ් එක. ඒ වගේම 34 minutes බැටරි ලයිෆ් එකක් තියෙනවා. ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි මේකේ එන ස්ක්‍රීන් එක. ඒ කියන්නේ කන්ට්‍රෝල් එකේම ස්ක්‍රීන් එක තියෙන එක ඔයගලන්ට ඒ කියන්නේ මේකේ බ්‍රයිට්නස් එක සෑහෙන හොඳයි. ගොඩක් අවුව තියෙන ලාග වුණත් ඔයගලන්ට ෆ්ලයි කරන්න සෑහෙන ලේසි. අනිත් එක මොබයිල් ෆෝන් එකක් යූස් කරන්න ඕනේ නැහැ මේකට. ඒ වගේම Mini 3 රේන්ජ් එක ඔයගලන්ට එකකවත් සෙන්සර්ස් ආවේ නැහැ. හැබැයි මේ Mini 3 Pro රේන්ජ් එකේ කියන්නේ Mini 2 Mini රේන්ජ් එකේම සෙන්සර්ස් ආවේ නැහැ. හැබැයි Mini 3 Pro එකේ ඔයගලන්ට ඔබ්ස්ටකල් අවර්නස් සෙන්සර්ස් තියෙනවා. ඉතින් එතකොට ඒකත් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් මේ Mini 3 රේන්ජ් එකට. සහ හැබැයි මේ සෙන්සර්ස් ආවත් මේක තාම weight category එක ග්‍රෑම් 249ක් තමයි තියෙන්නේ. ඉතින් අපේ මේ අවුරුද්ද ප්‍රමෝෂන් වලට ඔයගලන්ට මේ DJI Mini 3 Pro කියන එක අපි ප්‍රමෝෂන් එකක් යනවා. ඉතින් මේක දැන් 3.59,500ක් තමයි වෙන්නේ ඩ්‍රෝන් එකයි මේ RC එකත් එක්ක එන කිට් එක. ඉතින් ඔයගලන්ට මම හිතන්නේ මේක සාමාන්‍යයෙන් රුපියල් 30000ක වගේ ඔයගලන් කලින් ප්‍රයිස් එකත් එක්ක ගත්තොත් ඩිස්කවුන්ට් එකක් යනවා මේ අවුරුද්ද වලට. ඉතින් ඔයගලන්ට මේ ඩ්‍රෝන් එක අපේ CameraLK showroom එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට යන්න cameralk.com. ඉතින් ඒගොල්ලන්ට ඔයගලන් වෙබ්සයිට් එක through purchase කරන්න පුළුවන්. සහ ඔයගලන්ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.